අයිබෝන් කළ පිටිගන්නවා ඔයගොල්ලෝ හැමෝම ටෙක්සර YouTube channel එකට. ඉතින් මේ Python programming with GUI lesson series එකේ 9 වෙනි වීඩියෝ එක වෙන්න ඕන. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා Pillow කියන module එක ගැන, Pillow කියන image processing module එක ගැන. ඉතින් අපි ඒක ගැන ගොඩක් දේවල් කතා කරා. image resize කරන්නේ කොහොමද? ඒ වගේම JPG file අපේ code එකට, අපේ program එකට, ඒ වගේම අපේ GUI එකට සෙට් කරගන්නේ කොහොමද කියන එක ගැන අපි දීර්ඝ වශයෙන් කතා කරා. ඉතින් මේ වීඩියෝ බලන්න නම් වෙන ගිහින් බලන්න. ඉතින් අද කතා කරන්නේ අලුත් widget එකක් ගැන. ඉතින් ඒ තමයි button කියන widget එක. ඉතින් මම මේකේ මේ කොටස් ටික අයින් කරගන්නම්. ටයිල් එක මාරු කරනම් button widget කියලා. හරි. ඉතින් බටන් එකක් දාගන්න විදිහ පොඩි ක්‍රමයක් කරන්න තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දැකලා තියෙන්නේ ඕන තරම් GUIs වල බටන්ස් ඔයගොල්ලෝ දැකලා තියෙන්නේ. බටන් එක ක්ලික් කරගාම මොකක් හරි මොකක් හරි නොටිෆිකේෂන් එකක් එන්න, මොකක් හරි තවත් වින්ඩෝ එකක් පොප් අප් වෙන්න ඉතින් හදලා දිනවා. ඔයගොල්ලෝම දකින්න ඇතිනේ. ඉතින් අන්න ඒ වගේ බටන් එකක් දාගන්නේ කොහොමද කියන එක ගැන තමයි අද අපි කතා කරන්නේ. හොඳයි. ඉතින් අපි බලමු වැඩි කතා නැතුව කොහොමද වැඩි කරන්න කියලා. මුලින්ම ඉස්සෙල්ලා වගේම ලේබල් වල කරනවා වගේම variable එකක් කැමති නම් හදා ගන්න පුළුවන්. මෙතන btn කියලා variable එකක් හදා ගන්න. එහෙම variable එක හදලා මේකට ආඩ බලන්න button කියන class එක call කරන්න. button කියන class එක දීලා මේ විදිහට class එක call කරන්න පුළුවන්. ඊට පස්සේ මේක ඇතුළේ parameters කීපයක්ම දෙන්න තියෙනවා. parameters ඊට පස්සේ attributes වගේ ගොඩක් දේවල් තියෙනවා. හරි. අර labels වල කතා කරා වගේම මෙතනත් පොඩි දෙයක් කරන්න තියෙනවා. ඒක තමයි මේක pack වෙන්න ඕනේ මොන window එකකටද කියලා දෙන්න ඕනේ. දැන් මේක pack වෙන්න ඕනේ තියෙන එකම window එක root නේ. ඉතින් මම දැන් root කියලා දෙන්නම්. ඊට පස්සේ text එකක් දෙන්න ඕනේ. ඒ කියන්නේ අපිට button එක identify කරගන්න මොකක් හරි text එකක් දෙන්න ඕනේ. මම මෙතන දෙන්නම් click me කියලා. click me කියලා ඔන්න text එකක් මම දුන්නා. දැනට ඇති. දැනට මේ ඇති. ඊට පස්සේ මේක පැක් කරන්න තෙබේ. මට පුළුවන් btn.pack කියලා දෙන්න. හරි. දැන් මම මේක run කරනවා. ඉතින් ඔයාලට පේනවා පුංචි බටන් එකක් ඇවිල්ලා තිනවා. window එකේ උඩටම වෙන්න. මම මේකේ කවන්න black කියන එක දාන්නම්. ඔයාලට තාත් පැහැදිලිව පේන්නේ. ඉතින් ඔයාලට වෙන මෙතන බටන් එකක් තියෙනවා click me කියන නමේ. මම චුට්ටක් පහළට ගන්නම්. ඒතකොට ඔයාලට තාත් පැහැදිලිව පේන්නේ ටිකක් විතර. එතන sorry. එතන පික්සල් 30ක් ඔය දෙන්න. පික්සල් 30ක් පහළට යවන්න කියලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ චූටි බටන් එකක් මට අවිල්ල තිනවා. ඉතින් ඔයගොල්ලෝ ඕන නම් මේකේ ෆොන්ට් එක වෙනස් කරන්න, ඊට පස්සේ මේකේ ෆොන්ට් සයිස් එක චේන්ජ් කරන්න වගේ දේවල් කරන්න ඕන නම් අර labels වල කරා වගේම දෙයක් තමයි මෙතන කරන්න තියෙන්නේ. අපිට පුළුවන් ෆොන්ට් කියන attribute එක call කරන්න. මෙතන වරහන් දාලා යන්න පුළුවන්. වරහන් නොදා යන්න පුළුවන්. වරහන් නොදා යනවා නම් මෙතන quotation දාලා එක දිගට ලියන් යන්න ඕනේ. මම ඒ ක්‍රමයේ දැන් කරන්න. මම poppins කියන ෆොන්ට් එක ගන්නම්. ඊට පස්සේ ෆොන්ට් සයිස් එක මම දෙන්නම් 25ක් කියලා. ඔය ඇති. එහෙම නැතුව ඔයගොල්ලන්ට අවශ්‍ය නම් මේක වරහන් ඇතුලේ දාන්න. මේ quotation 9 කළා. මේ poppins කියන එක quotation ඇතුළේ දාන්න ඕනේ. ඊට පස්සේ font size එක සහ font name එක අතර කමා එකක් දාන්න ඕනේ. හරි. දැන් අපි බලමු run කරලා. ඉතින් ඔයාලට පේනවා ලොකු බටන් එකක් ආවා click me කියලා. නමින්ම font එක change වෙලා. ඉතින් මේක මම click කරා කියලා. ඉතින් මුකුත් වෙනසක් වෙන්නේ නැහැ. ඉතින් මම මේ click කරලා මුකුත් pop up එකක් ආවෙත් නැහැ. මුකුත් message එකක් ආවෙත් නැහැ. ඉතින් මුකුත්ම වෙලා නැහැ. මොකද දැන් මේ ෆන්ක්ෂන් මේ බටන් එක inactive mode එකේ තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේ බටන් එක ක්ලික් කරාට මුකුත් වෙන්නේ නැහැ. අපි මේකට මොනවා හරි වෙන්න හදන්න ඕන නම් අපි මේකට ෆන්ක්ෂන් එකක් ලියන්න ඕනේ. click event එකක් සරලම කියනවා. click event එකක් දාන්න ඕනේ. ඉතින් අන්නේ click event එකක් දාපු නැති හින්දා තමයි අපි මේ බටන් එක සියසරයක් ක්ලික් කරත් මුකුත් වෙන්නේ නැත්තේ. ඉතින් අපි මේක ඇක්ටිව් මොඩ් එකට ගන්න නම් අපි මෙතෙන්ට ෆන්ක්ෂන් එක ලියන්න ඕනේ.
ක්ලික් ඉවෙන්ට් එකක් සරලවම කියනවා නම්. ඉතින් අන්නේ ක්ලික් ඉවෙන්ට් එකට යන්න නම් අපි ෆන්ක්ෂන්ස් පාවිච්චි කරනවා Python functions. ඉතින් මම Python programming lesson series එකේදී මම functions ගැන ඉස්සරහට කතා කරන්නම්. සමහර විට මේ වීඩියෝ එක අප්ලෝඩ් කරනකොට ඒ වීඩියෝ එක මම කරලා තිබ්බොත් ඒ වීඩියෝ එක link එක මම දාලා තියන්නම්. ඉතින් කවන්න දැනට බලා ගන්න කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. අපි ෆන්ක්ෂන් එකක් හදන්නේ def කියන keyword එක දාලා. මේකේ තේරුම define කියන එක. def කියලා දාලා දැන් මේ ෆන්ක්ෂන් එක අඳුර ගන්න නමක් තියෙන්න බෑ. ඉතින් අන්නේ නමක් මොකක්ද නමක් දෙන්න. මම දෙන්නම් click event නමක් දෙන්නම්කෝ. click event කියලා නමක් දුන්නා. ඊට පස්සේ මේ වගේ වරහන් දෙකක් දාන්න. මේ වරහන් දෙක ඇතුලේ දැනට මොකුත් නැහැ. අපි මේක ඇතුලේ යන්නේ parameters. හැබැයි මේ program එකට parameters ඕන නැහැ. ඊට පස්සේ මෙතන colon එකක් දාන්න. colon එක දාලා enter කරන්න. enter කරාට පස්සේ මෙන්න වගේ tab space එකක් අනිවාර්යයෙන්ම තියන්න ඕනේ. මේක නැතිනොත් අපේ code එකේ errors එනවා. අනිවාර්යයෙන්ම tab space එකක් තියන්න. තියලා මේක ඇතුලේ ඕන දෙයක් ලියන්න. දැන් ඉතින් මම කරන්න යන්නේ මේ බටන් එක ප්‍රෙස් කරපුවාම මට මොකක් හරි ටෙක්ස්ට් එකක් print වෙන්න ඕනේ. ඉතින් මම දෙන්නම් මෙතන print function එක. මේක ඇතුලේ මම දෙන්නම් button clicked කියලා. button clicked කියලා මට output එකක් එන්න ඕනේ. ඔයාලා දැන් මම මේක run කරොත් මට වෙන්නේ නැහැ බලමු. හරි. ෆන්ක්ෂන් එක ලියුවා වුණාට මේ ෆන්ක්ෂන් එක කෝල් කරන්නේ නැති තාක්කල් මේ ෆන්ක්ෂන් එකත් ඉන්ඇක්ටිව් මොඩ් එකේ තියෙනවා. ඉතින් මේක ඇක්ටිව් මොඩ් එකට ගන්න නම් අපි මේ ෆන්ක්ෂන් එක කෝල් කරන්න ඕනේ. ෆන්ක්ෂන් එක කෝල් කරන්න ඔයගොල්ලෝ පුළුවන් මෙතන බටන් කියන ක්ලාස් එක ඇතුළේ ඔයගොල්ලෝ පුළුවන් දර කමා එකක් දාලා මේක පහළට අරන් යන්නම් පැහැදිලිව වෙන්න ඕනේ හින්දා command කියලා ඇට්‍රිබියුට් එක දෙන්න. command කියලා දීලා click event කියලා දෙන්න. වරහන් දාන්න එපා. වරහන් නම් දාන්නම එපා. වරහන් දාන්න නැතුව නිකන් ෆන්ක්ෂන් එකේ නම විතරක් දෙන්න. හරිනේ. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි දැන් මේක run කරලා බලමු. කොහොමද output එක කියලා. දැන් මම ක්ලික් කරනවා. ඉතින් ඔයාලට පේනවා මෙතන output වෙනවා button click කියලා. හරි. මේක ආයෙ ක්ලික් කරනවා. මේ ක්ලික් කරන වාරයක් ගානේ මට අවුට්පුට් එක එනවා බටන් ක්ලික් කියලා. ඉතින් දැනට අපි මෙච්චරයි කතා කරන්න යන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී මම ෆන්ක්ෂන් බටන්ස් ගැන කතා කරනවා නැත්නම් බටන් වලම තව මොකක් හරි දෙයක් ගැන කතා කරන්න තියෙනවා මම ඩිසයිඩ් කරන්නම් ඇත්තටම. මොකද දැනට මට කතා කරන්න ඕනේ මෙන්න මේ දේ ගැන විතරයි. කියන්නේ කොහොමද බටන් එකක් දාගන්නේ කියලා කියන දේ ගැන විතරයි. හොඳයි ඉතින් අපි මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරමු. ඉතින් මම හිතනවා බටන් එකක් දාගන්නේ කොහොමද සහ බටන් එකක් වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන හොඳ අයිඩියා එකක් එන්න තියෙයි ඔයගොල්ලන්ට. ඉතින් අද වීඩියෝ එකේදී කතා කරපු දේවල් ඔයගොල්ලන්ට තේරුනේ නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ මට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. මේක තේරුන්නේ නැහැ කියලා. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් අපේ වෙබ්සයිට් එකෙන් ෆීඩ්බැක් එකක් එවන්න. contact කියන page එකට ගිහිල්ලා. ඉතින් අමතක කරන්නත් එපා අපේ වෙබ් page එක වෙබ්සයිට් එක always online. ඔයාලට පුළුවන් අපේ softwares download කරගන්න. මම හදපු softwares. ඒ වගේම අපේ අලුත් video series එන්න තියෙනවා නම් ඒවයි විස්තර දාලා තියෙනවා. අපි ඒවයි links මම දාලා තිනවා. ඒ වගේම තවත් ගොඩක් දේවල් ඒකේ මම දාලා තිනවා. ඔයාලට පුළුවන් ඒ වෙබ්සයිට් එකට ගිහින් බලන්න. මම පල්ලෙහා description එකේ වගේම කමෙන්ට් එකක් විතරත් මම ඒකේ links දාලා තියන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් මම ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. ඔයාලගේ යාළුවන්ටත් මේ වීඩියෝ ගැන ෂෙයා කරන්න. channel එකට තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට බහම්බෙමු.